කවුද මේ ගායන ශිල්පියා? හුලං ඇදෙනකොට මූද දිගේ පැල ඇතුළට වෙනවා. අම්මත් එක්කලා හෙමින් සැරේ මං ඔරසන් කියවනවා. ලස්සන ලස්සන සේද වලාවෝ නගරෙට පාවෙනවා. සමිඳුන් මට තනි තරුවක් එව්වද පැල්පත බැබලෙනවා. සුරුවම අයිනේ පුංචි පැලේ මගේ නත්තල ලං වෙනවා. සීතල අරගෙන පිණි වැහි එක්කලා මුහුදත් රළු වෙනවා. කවුද මේ? අලුත් ඇඳුම් මට මුකුත් එපා, අප්පව සිහි වෙනවා. අදවත් එන්නකො මාළු එපා, ඉටි පන්දන් දිය වෙනවා. කවුද මේ? ආයෙත් කියන්න ඕනද කවුද මේ කියලා? ගායන එක ස්වරයකින් එක් ගී පදයකින් ඔහු කවුද ඔබ හඳුනා ගන්නවා. එහෙමනම් රස්ත වෙනුම ඇති ඇඟේ පච්ච ගති රෙගේ ඇඟේ තියෙන චාමරට ගහමු ඔක්කොම යාළුවෝ අහපු ටිකක්. හයියෙන් වෙන චාමර රණවක. බීවත් වතුර මල යට හිඳ නල වතුර තාමත් හොරෙන් කිමි දෙමි ගඟ දිය අතර. කීවත් ගීත මැද පෙරදිග මරු කතර තාමත් හොරෙන් කියවෙයි පැල් කවි නිතර. විලක් වුණත් නිල් දිය පිරි විලක් නොවේ. මලක් වුණත් සුවඳක් ඇති මලක් නොවේ. සිතක් වුණත් උණුසුම් වෙන සිතක් නොවේ. රටක් වුණත් මගේ රට වැනි රටක් නොවේ. විශාරද නන්දා මාලිනී මහත්මිය ගායනා කරපු ලස්සන ගීතයක් මගේ රත්තරන් යාළුවනේ. ඇත්තටම අපේ රට ගැන ලියවිච්ච ලස්සන ගීතයක්. මම දීර්ඝායුෂ පතනවා විශාරද නන්දා මාලිනී මහත්මියට. තව තවත් ශක්තිය ලැබේවා අපේ රට ගැන තව තවත් ගීත ගායනා කරන්න හැකියාව ශක්තිය ධෛර්යය ලැබෙන්න කියලා මම හදවතින්ම ප්‍රාර්ථනා කරනවා..